වයස අවුරුදු 27යි. වයස කිව්වට කමක් නැද්ද? 27යි. 27යි. තරු. අධ්‍යාපනය ඒ දේවල් ටික පොඩ්ඩක් කෙටියෙන් කියමු හමුදු. මුලින්ම ඉස්කෝලේ ගියේ මගේ ගම කත්නෝරුවේ සිද්ධාර්ථ ගල්ගමුවේ. ගල්ගමුවේ විද්‍යාලයට, ගමේ ඉස්කෝලේ, ගෙදර ගාව ඉඳන් මීටර් 200ක් විතර. ඉස්කෝලේ ගියේ හතරේ පන්තියට විතරයි. එහෙමයි. ශිෂ්‍යත්වෙ ලියන්න ඔන්න මෙන්න කියලා තියලා වගේ තමා 2007 මැයි 26 පැවිදි වුණේ. මගේ පිරිවන ශ්‍රී පාලිත විද්‍යායතන පිරිවන නිකවරටියේ තියෙන බොහොම කීර්තිමත් ආයතනයක්. උසස් පෙළ වෙනකන් ඉගෙනගෙන ඉවර වෙලා උසස් පෙළ පාස් වෙලා විශ්වවිද්‍යාලයට ගියා පේරාදෙණියේ. පේරාදෙණිය විශ්වවිද්‍යාලය සුන්දර මතකයක්. සුන්දර මතකයක් තියෙනවා. විශ්වවිද්‍යාලයට ගිහිල්ලා පශ්චාත් උපාධිය කැලණි විශ්වවිද්‍යාලේ සම්පූර්ණ කරා මේ පහුගිය දවස්වල. දිල්ලි විශ්වවිද්‍යාලේ පාඨමාලාවකට සම්බන්ධ වුණා. ලංකාවට ඇවිල්ලා දැන් මේ ධර්ම ප්‍රචාර කටයුතු බොහොම ඕනෑකමින් වගේම හරි අනුකම්පාවෙන් කරන කටයුත්තක් මම මේ.